Suna Inzeina. මේ කරමතින් යන දාන සෙල්ලම් ගහද්දි ඇහි පිල්ලම් පුළුවන් නැති වෙන්න තදින් අල්ලන් ඉන්න ප්‍රාණේ පවා ඒ තමයි හැටි පිළිගන්න අකමැති යථාර්ථෙ හිසෙන් වෙනුනත් සැප හොයන්නේ කවන්දේ ගින්දරේ සැර දන්නේ පිච්චුන මිනිස්සු විතරයි නිසැකව මං හැර මං ගැන මං ළඟ මේ ඉන්න කවුරුවත් දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන ඒ ගැන දුකයි ගොඩයි අප හැදිලි තැන් ඉවසන් ඉන්න මං පැහැදිලි කරන්නකම් මේ වචන පිසෙනකන් නොපෙනුනත් ඇතුළාන්තේ කෙනෙකුගේ කිලුටුවත් පා කියාවි අත්දැකීම් ගැන කියවිඳ දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන් කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් රැළම බැස්සනං වලට කැස්සේ නෑ ඩේලි මුන් තරම් රහසේ පව් කළේ නෑ මම සිල් අරන් බුරපු බල්ලොන්ට ගැහුවනං ගල් අරන් උන්ව මරපු එකෙක් වෙන්නේ නෑ මං තරම් මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා දෙවියන්ට පිස්සුද මේ මගෙත් එක්ක තරඟෙට පඹයෙක් ඔය එව්වේ ඇයි මිනිහෙක්ට අන්දවා? ඒයි ඇති අලු යට ගිනි මතු වෙන්න බලාගෙන උඩට නිහඬව මතු පිටින් පේන නිවි ගිය විලසීම ආවොත් ආයේ උඩටම දැල් වෙවි දිගටම. තොපි දඟලලා අමාරුවෙන් කැස්සා. මගේ බොලේ ගේමේ කෙල නැතුවම බැස්සා. කකුල් දෙක ළඟ ඉරණම දන ගස්වා මං පෙන්නුවා කවුද කියලා තවමත් මා. ජීවිතේ අරමුණු පාරවල් වගේ මාව රැක්කා ස්ථිරවම දැක්කා. සමහර කොල්ලෝ හීන කුණු කොල්ලේ වික්කා. දුකයි මොන කරන්නද කාලකණ්ණි හින්දා මේ රට. මේක මොලෙන් ගාන ගේමක්. විශ්වාසෙ තියන්න බෑ කිසි කෙනෙක් මත. මට යන්න ඕන පාර තිබ්බේ සිතියමෙන් පිට. වැරදි පැටවුවේ නෑ මං කිසි කෙනෙක් පිට. මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලගේ කොඳු නාරටිය. 999 වෙනි මැදිරිය. ඇහෙන්නේ හතුරෝ නගන මර බිය නිග. සිංහයෝ වගේ ආවේ නරි පොරවගෙන හම අඳුර ගන්න බැරි එකෙක් නෙවෙයි මම. ළඟට එන්න කලින් එලෙව්වා මම රැළ. ඒකයි උන්ට වස ඇහෙද්දි මගේ නම. ප්‍රසිද්ධියේ අපහාස කරයි රහසෙම මාව අනුකරණය කරයි. ඒකයි ඇත්ත මං එලවන්නේ නැත්තේ. උන්ටත් ඕන ඉන්න අද මම ඉන්න තත්ත්වෙන්. හඳ මෝදු වෙලා ගොඩ එන්නේ වඩදිය. කලබල වෙන්න එපා මේක මුල් අවදිය. මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය. එකෙක් නෙවෙයි මම එක එකාගේ කරේ ගොඩ ගිය. ඒක නිසා ඇඹරෙන්නේ නෑ මං කාලගවත්. ඇවිදින්න බෑ උඹට මම යන පාරකවත්. පැටලෙන්න තියෙන්නේ උඹට නම් ඕනේ කමක්. ආයෙ කියන්න ඒක තනි කර මෝඩ කමක්. මොලේ උපරිම ක්‍රියාකාරී තත්ත්වේ. මගේ වදන් සැප වැඩි කෙලින්ම සුරාන්තේ. කෙලවන උන්ට අවස්ථාව දුන්නා. වදන්නම් ගිනි අවි වැහෙන්නේ සුන්නා. පවට පින පොවන්න බෑ කාටවත් ගෙවුණු කාලය දන්න බෑ කොහමවත්. සමහරු බලන්න ලැජ්ජයිඩ මුණවත් ගන්නෙ නෑ පළියේ මිනිස්සු කාගෙන්වත් වැඩක් නෑ වේලුණු තුවාල පාරෝල වේදනාවක් වෙවි ආයෙම පැසෝල හදන්න බැරිද හැදුවා මකොල වෙන දේ සෝනේ බලන් ඉන්නේ මා සෝනා නයින්ගේ පවර් අරන් එන්නේ ගැරන්ඩි ඒ ගැරන්ඩිට වඳින්න එපා රැවටි නිහතමානී නම් නවපන් කරටි. ඒවා නම් සෑහෙන මරිසි නටන්න බැරි නම් පලි නෑ පොළව පදින්න බැරි නම් පලි නෑ ඔරුව. ඒ මානසිකත්වයෙන් හදපන් ඔළුව දිනන්න බෑ කැපවීමකින් තොරව. සුදු ලුණු පොඩි වෙන්නේ නෑ මං ළඟ කී පාරක් උත්සාහ කරත් උඹ. ඇස් දෙක පිහදාලා බලපන් යාළු මං තනියෙන් මේකේ මේ ආපු දුර. භූමි කම්පා නෙවෙයි සුළි සුළං ආවත් හොලන්න බෑ ගහේ මුතු මුල. සුසුම්නාව පදන් උඩට ආවා නිද්‍රාගත සර්පයා ඇඟ තුල. තිතයි මේ වචන නෑ පැණි රස හීනයක් නෑ මගේ පාවඩ මත. ලස්සනයි මේ වදන් හැබැයි ඒ වස. දැන් ඉන්නේ අඳුර ආලෝකේ බැස. හොරෙන්ම කෑවනම් හොයන්නේ දතෙන්. එන්න නම් මැදට යන්නේ නෑ වටෙන්. ඉගෙන ගත්තා මං සෑහෙන මගෙන්. පුප්පන්න යන්නේ නෑ මල් වුණත් බලෙන්. පුරුදු ප්‍රබලයි ජම්මෙට වඩා ඒ නිසයි මම වන්නේ අමුතු රටා ගොඩක් එව් මෝහනේ කළා මේ සතා උන් ගොඩ නැගුණේ මේ චරිතේ වටා මං ගිලුණා ලොදිය තටාගේ දැවිලා ගොඩාව සෑහෙන විකාරෙන් ඒ හින්දා මම වන්නේ ගින්දර සොරාලෙන් yeah.